Hello guys, ඔන්න ඉතින් අද අපි ප්ලේ කරන්න යන්නේ සුපිරි ගේම් එකක් තමා. මේකේ නම මොකද්ද කියලා මම දන්නෙත් නෑ. රේස්, කාර් රේස් කියලා ගහන්න ඕනේ නේද? ජොලියටත් එක්ක. මේ මොනවද මේ එන්නේ? මෙයා මට වැඩක් නෑ. මෙයා මට වැඩක් නෑ. හරි සාමාන්‍ය එක MB 92යි ගානක් ඔය වගේ තමයි යන්නේ. ගොඩක් ඒ වගේ ගානක් තමයි යන්නේ. මේ මං ඉඳ ඉඳලා අදමයි ගහන්නේ. අර මගේ නම ඒකෝ ඒකෝ. ඔය නම මගේ ඇත්තම නම ගහගන්නකෝ. ඔය ඇත්තම නම ගහගන්න තියෙන්නේ නැද්ද? ඇත්තම නම ගහයි. හරි. කවුද මේ? මෙයා හොඳ. එයා හොඳ. හරි, හරි. හරි, එන්නකෝ. කෝ යන්, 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 යන්. අපි මට වෙන ගොඩෙන් කාර් එක ගන්න. අයියෝ. හරි යන්කෝ. ගින්දර ඉඳලා තමයි ගහන්නේ ඒකයි. දවස් දෙකක් විතර දාගෙන බලමු. හරි අම්මා රේස් එකක් යනවා නම් මට ප්‍රශ්නයක් නෑ. මලා වැඩි දෙල්ලීගෙන යන්නේ කොල්ලෝ. අප්පා දැන් මේ මතක් වුණේ. මම ප්‍රශ්නයක් නෑ. මොකක් හරි කරගත්ත හැකි. මොකක් හරි කරගත්ත හැකිනේ. දැන් හයියෙන් අද්දමු ගයිස්. අනේ හයියෙන් අද්දන්න ඕනේ මට. ගොඩක් හයියෙන් ඕනේ අද්දලා අද්දලා. මල්ලි ඔයාට බෑ අපි පරද්දන්න. ඔයාගේ මගේ අතර ලොකු වෙනසක් තියෙනවා දැක්කනේ. ආ යන යන. යන අඩි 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 කැත වැඩ කැත වැඩ. 1 මගේ මුල් පවර් එක දැම්මොත් මේගොල්ලෝ කැලේ. කැලේ කියන්නේ කැලේ කියන්නේ හොඳම කැලේ ආයේ. නියමටම කැලේ යනවා. යනවා යනවා. Beats fast, colors and promises. අලි බාබා. යන වැඩේ. හරි මම තමයි එක. මම තමයි කොහොමත් එක. නියමයි. අලුත් වාහනයක් ගන්න බලමු. තව වෙන තියෙන වාහන ටිකක් බලන්න ඕනේ. කාරයක් එන්න එපා. අප්පා රුපියල් 470 තියෙන. ඉතින් කොහෙද වාහන ගන්නේ? ෂා, ඒක නම් ලස්සන කාරයක්. මේක තිබ්බනම් හොඳ දෙයක් කරත හැකි. ඒව නෑ. දැන් දැන් නෑ මේක විතරයි තියෙන්නේ. ඉතින් යන්. ටෝකියෝ වල යන්. දැන් ටිකක් අමාරු රේස් එකක් තමා තියෙන්නේ. ඔයා තාමත් මේ වීඩියෝ එක ලයික් කරේ නැද්ද? මොකද්ද අනේ ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා ගන්න මගේ චැනල් එක. අනේ මොකද්ද අනේ මටත් තියෙන්නේ මේ චැනල් එක විතරනේ, වෙන චැනල් නෑ මට. මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තාම 97යි ගයිස්. 97යි එන්නේ වැඩි වෙන්නෙත් නෑනේ ගයිස්. එක පාරට වැඩි වුණා එච්චර තමා ඉන්නේ නෑ ආයි. මොකද්ද බලන්න වෙන විදිහ. මේ මල්ලි ඔයා හයියෙන් යනවා කියලා මට අදාළ නැති ඒවා මට අදාළ නෑ. ඔයා කවුද කියලා මට වැඩක් නෑ. ඔයා කවුරු වුණත් මට ඔයාව ලොකු නෑ. ඇයි ඈ? දැන් ඉතින් ස්පයිඩර්මෑන් කියලා. නෑ සුපර්මෑන් කියලා. එයා සුපර්මෑන් නම් මම තෝ. හරිනේ. ඇයි යන්නේ? මෙයා සුපර්මෑන් වෙනවා එහෙනම් මම තෝර් වෙනවා. කැමතිද වැඩේට? තව තව පොඩ්ඩක් උඩින් ගිහලා පුඩින් වෙනවා. මේ කොහෙද මේ යන්නේ? එයා සුපර්මෑන් නම් මම තෝ කැමතිද වැඩේට? අප්පා කොහෙද මේ යන්නේ? පේන මාන එක නෑ. දැක්කනේ සුපර්මෑන්ගේ තෝර්ගේ ඇතුලේ තියෙන වෙනස. ලොකු එකක් තියෙනවා අම්මා. අම්බෝ ඒක යාන්තම් බේරුනේ. දැන් නම් ගේමක් නෑ අනේ. දැන් කවුරුත් නෑ. පේන මානෙක නෑ. කවුරුත් නෑ කියන්නේ පේන මානෙකවත් නෑනේ. ඒක තමයි සතුටු. එහෙනම් ඉතින් සුපිරි. යමයි. ඔය ඕක තමා බැරි. ඔය ඔය මේ දාලා තියෙන විදිහට ඔය තෙමු එකේ ඔය ගන්න එපා නොමිලේ ප්‍රවාහනයේ ඉකාරයක් එවනවා නම් ගන්න නම් එපා. ඒගොල්ලෝ එන බොරු කියන්නේ කට ඇරියොත් මේ මාර බොරුකාරයෝ ටික. මාරම බොරු තියෙන්නේ මේ මේ. බොරු වලුත් බොරු කියන්නේ මේගොල්ලෝ. ප්‍රශ්නයක් නෑ. හරි තව රේස් එකක් යමු නේද? විනාඩි 10ක් පන්න ගන්න එපා වීඩියෝ එක. ඕනේ. ටිකක් සාමාන්‍ය විදිහට ගිහලා ප්‍රැක්ටිස් වෙන්න එපා. ඔක්කොටම කලින් ප්‍රැක්ටිස් පාරක් දාන්න ඕනේ. දෙයක් නෑ. TT 86. මොනවා දේවල් ටිකක් වෙනස් කරමු. නෑ මෙහෙම දේවල් ටිකක් නෙමෙයි ඉතින්. මුකුත් බෑ නේ වෙනස් කරන්න. ලන් සොරි මේ දැන් නැද්ද පොඩ්ඩක්. නම් ලන්ඩන් වල කැස්ස ගතිය තියෙනවා මේ දවස් ටිකේ. අම්මෝ. මාව අන්තිමටම දාලානේ කැත තියෙන්නේ. මේ කැත වැඩේ කියන්නේ කැතෙත් කැතම වැඩේ. දැන් ඕගොල්ලෝ මම කරන්නේ මුල ටිකේ අද්ද ගන්න. ඔහොම යනවා සේපට. පොඩ්ඩක් අර ගැම්ම ගන්න නම් ප්‍රශ්නයක් නැතුව. ඔයගොල්ලෝ එහෙමයි එන්නේ දැන්. ඔයගොල්ලෝ එහෙමයි නේ එන්නේ දැන් ලේසි නෑ. ඒගොල්ලෝ නිකන් අපෙන් ගේම් ඉල්ලන්නේ අපි කවුරු කියලා දන්නේ හිතන් ඉන්නේ. අපි මේ දැන් රේස් කීයක් දිනපු කට්ටියද අපි? ඔයගොල්ලෝ කවුද? අපි කවුද? නෑ නේ අපි තමා වැඩ්ඩෝ. ඔය එතන මට කියා ගන්න ඕන ඔයගොල්ලෝ කවුද අපි කවුද ඒවා වැඩක් නෑ. මට ඕනේ කියා ගන්න අපි තමා වැඩ්ඩෝ. ඔයගොල්ලෝ කවුද? ඔයගොල්ලෝ මේ කොහෙද ඔය ඉඳන් ආපු කට්ටිය අපි මේ තු GT 86 ඉඳන් එන්නේ. අපි තාම පොඩි කාර් වලින් පටන් ගන්න තියෙන ලොකු ලොකු ඒවා නෑ අපේ. ලොකු කම් නෑ. ෆිනිෂ් ලෙවල් එක ගානේ නියමයි ගයිස් නියමයි. ඒ සීරීස් එකත් දින්නා නියමයි. ඒකත් ගොඩ ඒකත් ගොඩ ගයිස් ඒකත් සුපිරියටම ගොඩ තමා. නියමයි. ඒ මොනවද මේ? තෙමු මහා සීල් ඒ කාරේ. නියමයි. ඒකෙන් ගැම්මෙන් කවුනා. තාම ඉවර කරලත් නෑ මං හිතන්නේ ඕනේ. ඔව්, ඉවර කරලා නෑ. අපි තව රේස් එකක් යමු. තව එක රේස් එකක් යන්න. එක රේස් එක ඇතිනේ. තව එක රේස් එකක් විතරක් යන්න. ඒ ඇතිනේ. එක රේස් එකක් විතරක් ගිහිල්ලා නවත්තමු වැඩි. මේකෙන් පාරක් දාත හැකි. නෑ මේගොල්ලෝ කියන දේ ඔබ මට නම් දැන් ඇති වෙලා තියෙන්නේ. ඇති වෙලා තියෙන්නේ ඇතිම වෙලා තියෙන්නේ. හරි හරි. හරි කමක් නෑ කොහේ යන්න ඕනේ. අර 5000 පන්නපු ගමන් ගන්නවා සුපිරි කාර් එකක්. අපි ඊළඟ රේස් එක අර කාර් එක අනිවාර්යෙන් මං ගේනවා. අපි මං ඊළඟ ගේම් ප්ලේ එක ගේන්නේ අර සුපිරි කාර් එකෙන්. අර මේකේ නෙමෙයි මැක්ලරන් එකෙන් නම් නෙමෙයි ඒක ගේනවා. තව මාසයක් දෙයක් යයි ඉතින් දන්නේ නැද්ද ඉතින් අපිටත් ඉතින් ක්ෂණිකව බෑනේ කරන්නේ. රේස් ඉතින් ටාගට් තියලා දුවන්න එපා. යන්කෝ ක්‍රමයෙන් මං තාම එකක් පොඩ්ඩක්වත් දැම්මේ නෑ බලේ යෙදුවේ නෑ. ආ කමක් නෑ. මම යනවා හිමීට. ඔය ඒගොල්ලෝ ඔය පොඩ්ඩ විතරයි හිමින් යන්නේ. ඒගොල්ලෝ ඔය යනවා අවුලක් නෑ, යන්න යන්න ඔයගොල්ලෝ යන්න. ඔයගොල්ලෝ වංගු වලදී කනවා කොහොම? උන්ට වංගු වලදී මට තියෙන මොලේ නෑ උන්ට. මං කොහෙටවත් නැති වෙන්න යන්න දුවෙන්. සාමාන්‍ය ගානට. එහෙනම් මං කලිනුත් කිව්වා මේ වීඩියෝ එක ලයික් කරන්න, මේ වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ්, මේ මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔන්න ඉතින් එහෙනම් අදට වැඩේ ඉවරයි. එහෙනම් ගයිස් අපි ගියා. ඒ ඉතින් යන්න හදද්දිම මල විකාරයක් එනවා. අපි ගියා..